යාළුවනේ අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ ඉලෙක්ට්‍රොනික් ඇප් එකක්. ඔයගොල්ලෝ මුලින්ම Play Store එකට යන්න. ඔයගොල්ලෝ Play Store එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ මේ නම සර්ච් කරන්න. ඊට පස්සේ සර්ච් කරලා ඔයගොල්ලෝ ඒක ඉන්ස්ටෝල් කරලා මේක ඕපන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේ ඇප් එකේ ඉලෙක්ට්‍රොනික් භාණ්ඩ. ඊට යටින් තියෙනවා ෂොප් කියලා අයිකන් එකක්. ඒ අයිකන් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ඉලෙක්ට්‍රොනික් උපාංග මිලදී ගන්න. ඊට එහා පැත්තේ අයිකන් එකක් තියෙනවා කන්ට්‍රෝල් කියලා. ඔයගොල්ලෝ හදන භාණ්ඩයට අනුව ඒ කන්ට්‍රෝල් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඒක හසුරන්න පුළුවන්. අද කියලා දුන්න එක ඔයගොල්ලන්ට තේරුණා නම් ෂෙයා කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න.